කොහොමද ඔයාලට? හුඟ කාලයකට පස්සේ තමයි මේ විදිහට අලුත් වීඩියෝ එකක් කරන්නේ. අදත් මම කියන්න යන්නේ අපි හේතු නොදැන කරන පුංචි සිරිතක් ගැන. ඔයාලා අහලා තියෙනව නේද මළ ගෙදරක් වුණාම හත් දවසේ දානෙ දෙනකල් දොර ජනෙල් වහන්න එපා කියලා. ඒත් ඇත්තටම එහෙම කරන්න හේතුව දන්නවද? ගොඩක් අය හිතන්නේ අදෘශ්‍යමාන බලවේගයක් නිසා මේක කරන්න එපා කියනවා කියලානේ. ඒත් ඇත්තටම හේතුව විස බීජ. මළ මිනියක් දවස් 3ක් පුරාවට ගේ ඇතුළක තියෙනවා කියන්නේ මොනතරම්නම් විස බීජ ගේ පුරා එකතු වෙන්න පුළුවන්ද? අන්න එහෙම එකතු වෙන විස බීජ නිසා විවිධ ආසාත්මිකතා, ලෙඩ රෝග, ඒ වගේම තුවාලයක් තියෙනවා නම් ඒ තුවාල පැසවන්න වුණත් පුළුවන්. ඉතින් ඔන්න ඔය හේතුව නිසා තමයි දොර ජනෙල් ඇරලා තියන්න කියන්නේ. මොකද දොර ජනෙල් ඇරලා තියනකොට පිරිසිදු වාතාශ්‍රය ගේ ඇතුළට එනවනේ. ඉතින් පිරිසිදු වාතාශ්‍රය ගේ ඇතුළට එනකොට විස බීජ ගේ ඇතුළෙන් එළියට යනවා. ඉතින් ඕක තමයි හේතුව. එහෙනම් තවත් මේ වගේම අලුත් වීඩියෝ එකක් අරන් එනකල් සුබ දවසක්.